Hello everyone. දැන් අපේ WhatsApp group එක keshatransplant family දෙක තියෙන ඕගොල්ලෝගේ යවත් කලන කිරීම අපි අතර බෙදන්න. ඇත්තටම ඒක ලොකු දෙයක් වෙනවා. මොකද කෙස් හිටවල හොඳට පෙනුමක් එන්න මාස ගාණක් යනවා. සාමාන්‍යයෙන් මාස 6ක් විතර යනවා. ඉතින් අර ඒ අතරතුර කාලෙදී කාටත් මේකේ මේ වර්ධන වෙන වේගය මේකේ වැවෙයිද නැද්ද කියලා පොඩි සැකයක් තියෙනවා. හැබැයි ඉතින් මාස 6ක් විතර යනකොට හොඳ අලංකාර පෙනුමක් එනවා. ඒකත් ඒ ගමනේ මැද හරිය විතර සාමාන්‍ය 50 60ක වගේ තමයි මාස 6 තියෙන්නේ. හැබැයි ඒත් අලංකාරයි. සාමාන්‍ය අවුරුද්දක් මාස 18ක් විතර ගියාම තමයි මේක සම්පූර්ණ වෙන්නේ. කෙසේ වෙතත් හිටවන කෙස් ටික ජීවිත කාලයට වැවෙනවා. ඒක ස්ථිර විසඳුමක් වෙනවා. කපන්න ආයෙත් වැවෙනවා. ඒක තමයි hair transplant කරනවා කියන්නේ. දැන් hair transplant කරන ක්‍රම කිහිපයක් තියෙනවා. ඉතින් වඩාත් හොඳ මොකද්ද? ඒක තමයි කවුරුත් අහන්නේ. දැන් ඇත්තටම මෙතන උත්සාහය මොකද්ද? උත්සාහය තියෙන්නේ ඉතා අලංකාර ස්වභාවික ඝනකමට පෙනුමක් ගණන් දෙන්න. ඒ කියන්නේ නොගියා වගේ පෙනුමක් ගණන් දෙන්න. දැන් ඒක කළ හැක්කේ සෆාය තාක්ෂණයෙන් පමණයි. ඒකයි සෆාය තාක්ෂණයේ තුර්කියේ කෙනෙක්ස් හිටවන මේ කෙනෙක්ස් හිටවන්න උපරිම විදිහට කරන රට. කියන්නේ ඒ දේශයේ තමයි කේස් ට්‍රාන්ස්ප්ලාන්ට් මිලියන 2ක් විතර අවුරුද්දට කෙරෙන්නේ. ඉතින් අර උපරිම විදිහට කෙස් හිටවන්නේ තුර්කියේ. ඉතින් ඒ රටේ කරන තාක්ෂණය තමයි සෆායක. ඒක තමයි අපි ලංකාවේ මේ කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් හරහා රජයේ ලියාපදිංචි තියෙන සෆාය කරන එකම ආයතනය අපි. ඉතින් ඉතා අලංකාර ඝනකමට ස්වභාවික පෙනුමක් තියෙන කෙස් කලමක් අවශ්‍ය නම් ඔයගොල්ලෝ එන්න ඕන කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් එකට. ඒකත් එක්කම කෙස් යන එකත් අපිට නතර කරනවා අර Finasteride 0.25 ඒක තමයි කෙස් යන එක නතර කරන්න තියෙන අලුත් දෙයක. ඒක පිටින් ගන්න තියෙන්නේ ඔළුවේ ගන්න තියෙන්නේ එච්චරයි. ඉන්ජෙක්ෂන් මොනවාක්වත් නැහැ. ඒකත් ඇවිල්ලා කරගන්න. ඒක normally අපි කරනවා. ඒක රුපියල් 50,000ක් වටනවා. ඉතින් කෙස් ඕන නම් ඔයගොල්ලෝ එන්න ඕන කේශයකට කෝල් එකක් දීලා එන්න. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්